සියලු දෙනාට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් මගේ සිසිර ඇකඩමි YouTube නාලිකාවට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අපි පළමු සම්මන්ත්‍රණය යටතේ ඒ උපකාරක සම්මන්ත්‍රණය එකේ ඉඳලා 25 දක්වා කෙටි ප්‍රශ්න 25ක් සාකච්ඡා කළා. අද දවසේ මම ඔයගොල්ලන්ට එක පත්‍රයේ B කොටසයි සාකච්ඡා කරන්නට යෙදিলা තියෙන්නේ. ඉතින් මේ ප්‍රශ්න පත්‍රයකට මුහුණ දෙන්න හැටි, ඒවට ලකුණු හම්බ වෙන හැටි අපි අද බලමු කොහොමද කියලා. B කොටස. එතකොට මේ B කොටසේ පළමු ප්‍රශ්නය. කුෂිකර්ම දෙපාර්තමේන්තුව මගින් කුෂිකම්මානයක වගා කිරීම සඳහා වෙන් කළ මුදලින් 3/1 එළවලු වගා කිරීම සඳහාද 5/2 පළතුරු වගා කිරීම සඳහාද ඉතිරියෙන් 4/1 කුළුබඩු වගා කිරීම සඳහාද යෙදවීමට තීරණය කරන ලදී. ඒතර මෙහෙම දැන් ගාන දුන්නාම ඕගොල්ලෝ කරන්න ඕනේ ඉස්සෙල්ලම මේක පොඩ්ඩක් සටහන් කරගන්න ඕනේ මේ නිකන් ෂෝට් නෝට් එකක් විදිහට මෙන්න මේ. දැන් මේක ඕන වෙනවා මම අහනකොට කියන්න ඕනේ ඈ. කොහොමද සටහන් කරන්නේ? එළවලු කියලා ලියලා 3/1 කියලා ලියන්න. මොකද මේ ඔක්කොම මතක තියාගෙන ඉන්න බෑනේ. දැන් මම මේ ප්‍රශ්නේ එහාට යනකොට ඔයගලන්ට අමතක වෙනවා. එළවලු වලට 3/1යි පළතුරු සඳහා 5/2යි කියලා ලියාගෙන ඊට පස්සේ ලියන්න ඕනේ කුළුබඩු සඳහා ඉතිරියෙන් 4/1යි කියලා. කුළුබඩු සඳහා 4/1යි නෙමෙයි ඉතිරියෙන් 4/1. ඒ කියන්නේ මේ දෙකට එළවලු වලටයි පළතුරු වලටයි ගියාට පස්සේ ඉතිරි වෙන ප්‍රමාණයෙන් 4/1 කුළුබඩු වගා කිරීම සඳහා යොදවනවා කියලා අන්න එම පොඩි සටහනක් දාගන්න තියාගන්න ෂෝට් නෝට් එකක් හැටියට. හරියට ප්‍රශ්නේ තේරුම් ගත්තේ නැතුව හදන්න යන්න නම් එපා. හරි. දැන් අපි බලමු එළවලු හා පළතුරු සඳහා යොදවන මුදල් ප්‍රමාණය මුළු මුදලින් කවර භාගයක්ද? ඒ කියන්නේ එළවලු වලටයි පළතුරු වලටයි යොදවන මුදල් ප්‍රමාණය මුළු මුදලින් කවර භාගයක්ද? ඒ කියන්නේ දැන් කෙලින්ම එළවලු වලට 3/1යි පළතුරු වලට 5/2යිනේ. එහෙනම් අපිට තියෙන්නේ මේ පොඩි භාග ගන්න හදන්න. ඒ භාග දෙක එකතු කරන්න නේද? මේ බලන්න. 3/1 එකතු කිරීම 5/2. එතකොට 3/1යි 5/2යි එකතු කරාම හරය සමාන කරගන්න ඕනේ. හරය කීයද කරගන්න ඕනේ? 3යි 5යි නම් 15නේ. හරය 15 කරගමු අපි. ඒ කියන්නේ මේ 3 නම් 5න් ගුණ වෙන්න ඕනේ. 3 වරක් 5 15යි 1 වරක් 5 5යි. එතකොට 15න් 5ක් එනවා. 15න් 5යි. මෙතන 5 වරක් 3 15යි 2 වරක් 3 6යි. 15න් 6යි. එතකොට දැන් මොකක්ද ආවේ අපිට? 15න් 3 වරක් 5 15යි 1 වරක් 5 5යි. 15න් 5යි. මෙතන 5 වරක් 3 15යි 2 වරක් 3 6යි. 15න් 6යි. එකතු කරාම කීයද 15න් 11යි. හරි? 15න් 11යි. එතකොට දැන් මේ දෙකට 15න් 11ක් ගියා නම් දැන් කොච්චරක් ඉතුරු වෙනවද? 15න් 11ක් එළවලු වලටයි පළතුරු වලටයි ගියා නම් දැන් කොච්චරක් ඉතුරු වෙනවද? සම්පූර්ණ එක 15න් 15යිනේ. ඒ කියන්නේ 15න් 11ක් අඩු කරාම 15න් 4යිනේ. 15න් 4ක් ඉතුරු වෙනවා. ඔන්න ඔය ඉතුරු වෙන 15න් 4න් ඉතිරියෙන්, ඒ කියන්නේ ඉතුරු වෙන 15න් 4න් එකක් තමයි කුළුබඩු වල. දැන් තේරුණාද? එහෙනම් ඒක තමයි අපෙන් අහනවා ඇත්තේ. මේ බලන්න අහන්නේ කුළුබඩු වගා කිරීම සඳහා යොදවන මුදල් ප්‍රමාණය මුළු මුදලින් කවර භාගයක්ද? ඒතර මේ ප්‍රශ්නයට උත්තරේ දෙන්න ඉස්සෙල්ලා අපි මේ මෙතනින් හොයාගන්න ඕනේ ඉතිරි භාගය. ඉතිරි භාගය හොයාගන්න ඕනේ. ඉතිරි භාගය අපි දැන් ඉස්සෙල්ලා කිව්වා 15න් 4යි. මෙන්න මේ 15න් 4න් එකක් තමයි කුළුබඩු වල. එහෙනම් කුළුබඩු සඳහා යන්නේ 15න් 4න් අල්ලා යන්න 4න් එකක්. අල්ලා යන්න කියන්නේ අපි මෙතන ගුණ කිරීම දාලා තියෙනවා. 15න් 4න් 1. 4ට 4 කැපෙනවා. ඒ කියන්නේ 15න් 1. ඒ කියන්නේ අර ඒ සම්පූර්ණ මුදලෙන් 15න් එකක් තමයි කුළුබඩු වලට යන්නේ. මෙතන සම්පූර්ණ මුදලෙන් 3න් එකක්. මෙතන සම්පූර්ණ මුදලෙන් 5න් දෙකක්. එතකොට කුළුබඩු වලට ඉතිරියෙන් 4න් එකක් කියන්නේ සම්පූර්ණ මුදලෙන් නම් 15න් එකක්.
දැන් බලන්න හොඳට දැන් කුළු බඩු වලට 15න් එකක් ගියානේ. දැන් බලන්න දැන් ඉස්සෙල්ලා ඉතිරි වෙලා තිබ්බ 15න් 4ක්. ඊට පස්සේ දැන් මේ 15න් 4ෙන් දැන් කුළු බඩු වලට 15න් එකක් ගියාම දැන් ඉතිරි වෙන්නේ කොච්චරද? ඉතිරි වෙලා තිබ්බා 15න් 4ක්. ඒකෙන් කුළු බඩු වලට ගියා 15න් එකක්. දැන් ඉතිරි වෙන්නේ කොච්චරද? 15න් 4ෙන් 15න් එකක් අඩු කරාම හරිනේ 15න් 3යිනේ. ඉතින් අපි ගානේ ඉදිරියට යන්න නම් ඒක හොයාගන්න වෙනවා අනිවාර්යෙන්. බලමු ඊළඟ ප්‍රශ්නය මොකක්ද කියලා. දැන් ඔන්න මේවා මම ලියා ගන්න කිව්වේ. දැන් මම එහා පිටුවට යනවා. රයිට්. දැන් කියනවා මෙහෙම. ඉතිරි රුපියල් 45000ක මුදල විසිතුරු මල් වගා කිරීම සඳහා යොදවන්නේ නම් දැන් ඉතිරි වෙන්නේ කොහොම හරි අවසානයේ රුපියල් 45000යිනේ. එහෙනම් අපි අනිවාර්යෙන් ඉතිරි භාගය හොයාගන්න ඉබෑනේ. දැන් තේරුණාද? අන්නේ ඉතිරි භාගය තමයි මේ 45000ක මුදලට සමාන වෙන්නේ. ඒක විසිතුරු මල් වගා කරන්න. කුසිගම්මානයේ වගා කිරීම සඳහා වෙන් කළ සම්පූර්ණ මුදල කීයේදී කියලා අහනවා. එහෙනම් දැන් අපි අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඉතිරි භාගය හොයාගන්න වෙනවනේ. 15න් 4ක් ඉතුරු වෙලා තිබ්බනේ. ඒකෙන් 15න් එකක් අඩු කළාම උත්තරේ 15න් 3යි. මේක තව පොඩ්ඩක් සරල කරගත්තොත් 3ෙන් කැපෙනවනේ. 3 1යි 3 5යි. එතකොට 5න් එකක් අපිට ලැබෙනවා. මෙන්න මේ 5න් එක තියෙනවා. මේක තමයි දැන් ඉතුරු වෙලා තියෙන භාගය. අන්නේ ඉතුරු වෙලා තියෙන මුදලට දැන් සමානයි. 5න් එකක් රුපියල් 45000කට සමාන වෙනවා නම් මුළු මුදල හොයන්න මොකද කරන්න ඕනේ? ඉතිරි වෙලා තියෙන 5න් එක සමාන වෙන්නේ රුපියල් 45000කට. එතකොට අපේ වෙන් කරන මුළු මුදල හොයන්න මොකද කරන්න ඕනේ? මේ වගේ 5 ගුණයක් ගත්තා නම් හරිනේ. 5න් 5ක් හෙව්වා නම් හරිනේ. ඒ කියන්නේ මුළු මුදල වෙන්නේ 45000 ඒවා 5 රුපියල් 2,25,000යි. ඒතර මේකට වෙන් කරලා තිබිලා තියෙනවා රුපියල් 2,25,000ක්. අපි බලමු මේකේ ඊළඟ කොටස. දැන් මෙහෙම කියනවා. කුළුබඩු වගා කිරීම සඳහා යෙදවීමට ඉහත තීරණය කරන ලද මුදලට. එතකොට දැන් කුළුබඩු වගා කිරීම සඳහා ඉහත වෙන් කරන ලද මුදල පැත්තකට දාමුකෝ. භාගය මොකද්ද කුළුබඩු වලට වෙන් කරපු? මතකද දැන් උත්තරයක් ආව නේද අපිට කුළුබඩු වලට 15න් එකයි කියලා. නේ? දැන් ඔයගොල්ලෝ සටහන් ලියන්න තියෙනවා නම් බලන්න පුළුවන් නේ. 15න් එකයිනේ කුළුබඩු වලට ආවේ. ඕනනම් අපිට එහා පිටුවට ගිහිල්ලත් බලන්න පුළුවන්. තව එහාට යන්න වෙනවා නේ මේ කුළුබඩු වලට 15න් එකයි. එතකොට ඒකේ එළවලු වලට 3න් 1යි පළතුරු වලට 5න් 2යි ඈ. හරි දැන් ඒක ඕන වෙනවා මේ දෙක මම ලියා ගන්න කිව්වේ ඒකයි. පළතුරු වලට 5න් 2යිනේ. ඔව් ඈ. කුළුබඩු වගා කිරීම සඳහා යෙදීමට ඉහත තීරණය කරන ලද මුදලට පළතුරු සඳහා යොදවන මුදලින්. කියන්නේ පළතුරු වලට 5න් 2යිනේ. අන්න පළතුරු වලට යොදවන මුදලින් 5න් 2කුත් එකතු කිරීමට යෝජනා කරන ලදී. ඒ කියන්නේ පළතුරු වලට කලින් 5න් 2යිනේ. ඒ 5න් 2කින් 5න් 2කුත් අර කුළුබඩු වලට එකතු කරන්න වෙන් කර මුදලට එකතු කරන්න යෝජනා කරලා තියෙනවා. ආයි බලන්න කියවලා කුළුබඩු වගා කිරීම සඳහා යෙදීමට ඉහත තීරණය කරන ලද මුදලට ඒ කියන්නේ 15න් එකක් පළතුරු සඳහා යොදවන මුදලින් කියන්නේ 5න් 2ක් නේද? ඒකෙන් 5න් 2කුත් එකතු කිරීමට යෝජනා කරන ලදී. එවිට කුළුබඩු සඳහා වෙන් කරන මුදල මුළු මුදලෙන් කවර ප්‍රතිශතයක්ද? ඒකට භාගය හොයාගත්තොත් ප්‍රතිශතය හොයාගන්න පුළුවන්. දැන් එහෙමනම් මොකද කරන්න ඕනේ? ඉස්සෙල්ලා බලන්න ඕනේ මේක හොයාගමු. පළතුරු සඳහා යොදවන මුදලින් 5න් 2ක් කියන්නේ අර 5න් 2කින් 5න් 2ක්. පළතුරු වලින් කුළුබඩු සඳහා වෙන් කළ කොටස කියලා කියන්නේ අර 5න් 2කින් 5න් 2ක්. තෙර පසරප්පා 25යි දෙවරක් 2 4යි 25න් 4යි. නේද? 25න් 4යි. එතකොට මේකට අර කුළුබඩු වලට වෙන් කර මුදලටනේ දැන් මේක එකතු කරන්න යන්නේ. ඒ කියන්නේ දැන් අපි අර 15න් 1යි මේ 25න් 4යි එකතු කරන්න ඕනේ. ඒක තමයි භාගය වෙන්නේ. දැන් කුළුබඩු සඳහා වෙන් කළ කොටස වෙන්නේ අර 15න් 1යි 25න් 4යි මේ 25න් 4යි මේ දෙක එකතු කරන්න. දැන් එකතු කරනකොට ළමයි දැන් මේක ඉස්සෙල්ලා වගේම නිකත් චූටි භාග ගානක් හරය සමාන කරන්න. කියමු බලන්න 25 සහ 15 හරය කීය කරගමුද දෙකේම? මං කියන්නේද ඔයගොල්ලන්ට චූටි උදව්වක්. මේ වගේ එකක් ආපු ගමන්
ඔයගොල්ලෝ ඒ කුඩා ගුණාකාරයනේ දැන් හොයන්න යන්නේ. මේ සංඛ්‍යා දෙකෙන් ලොකු ඉලක්කම මොකද්ද 25 නේද? දැන් අපි බලාගෙන යම් පිළිවෙලට 25 ගුණාකාර ටික 15න් බෙදෙනවද කියලා. 25 15න් බෙදෙනවද? නැහැ. ඊළඟට 50 15න් බෙදෙනවද? නැහැ. ඊළඟට 75 15න් බෙදෙනවද? ඔව්. එහෙනම් අපි මේක 75න් පංගු කරගන්න. 25න් 4යි කියන්නේ 3න් ගුණ කළොත් මේක 75යි 3න් ගුණ කළොත් මෙතන ඉන්නේ 3න් ගුණ කළොත් 12යි. නේද? ඒතර උඩට 12යි යටට 75යි. උඩට 12යි ඈ. මේක 75 කරන්න 5න් ගුණ කරන්න ඕනේ. 15 සරප්ප 75යි. 1 රප්පා 5යි. ඒතර මෙතන උඩට ආවේ 5යි. උඩට ආවේ මෙතන 12යි නේද? 3න් ගුණ කරාම 12යි. මෙතන 3න් ගුණ කරාම මෙතන 5න් ගුණ කරාම 5යි. ඒතර 12යි 5යි කීයද? 75න් 12යි 75න් 5යි. උත්තරේ එන්නේ 75න් 17යි. එතන මම කෙලින්ම උත්තරේ දාලා තියෙනවා. මම ඒකයි මෙතන කියලා දුන්නේ. හරය 75 කරගත්තා. මේ 75න් 12ක් ආවා. 75න් 5ක් ආවා. ඒතර 12යි 5යි 17. 75න් 17. හරි. රයිට්. එහෙනම් ළමයි දැන් මෙන්න භාගය. අපිට කියන්නේ භාගය නෙමෙයි කවර ප්‍රතිශතයක්ද කියලා. කවර ප්‍රතිශතයක්ද කියලායි අහන්නේ. දැන් අපිට පුළුවනි ඕනනම් මෙහෙමනේ. ඕනනම් මම මෙතන ලිව්වොත් 75න් 12යි ධන 75න් 5යි. මේකනේ අර 75න් 17 ආවේ. තේරුණාද? එතකොට දැන් අපි බලමු ප්‍රතිශතය හොයන්න මොකද කරන්න ඕනේ. මේ භාගය 100%න් ගුණ කළා නම් හරි නේද? මේ භාගය 100%න්. කොහොමද ගුණ කරන්නේ? 25 ඒවා 3යි 25 ඒවා 4යි. එතකොට 17ක් 4 කීයද? 17ක් 4 කීයද? 17 4න් ගුණ කළාම 17යි 7යි 34 68යි. එතකොට උඩට 68යි යටට 3යි නේ. උඩට 68යි යටට 3යි නේද? 68 3ෙන් බෙදුවාම උත්තරය කීයද? 22.7යි. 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 හොඳයි. අපි එමනම් අපේ දෙවෙනි ගානට යමු. මේ තියෙන දෙවෙනි ගාන. රූපේ දැක්වෙන්නේ කේන්ද්‍රික ඛණ්ඩයකින් සහ ත්‍රිපිසියමකින් යුත් බිත්ති සැරසීම. මෙතන තියෙනවා කේන්ද්‍රික ඛණ්ඩයක්. අංශක 90 මුල්ලක්. ඒ කියන්නේ වෘත්තයකින් 4න් පංගුවක්. සහ මෙතන තියෙනවා ත්‍රිපිසියමක්. හරි? ඒතර මේ ත්‍රිපිසියමක් කියලා ඒගොල්ලෝ කියනවනේ. ඒ කියන්නේ මේ සමාන්තර රේඛා දෙකක් විය යුතුයි නේද එහෙනම්? රයිට්. මෙතන බලන්න සංකේතවත් කරලා තියෙනවා 7 ඉරි දෙකක් ගහලා තියෙන පාදය 7 නම් මේ පාදයට 7යි මේ පාදයට 7යි මේ පාදයට 7යි ඒ වගේම මේ අරයන් දෙකනේ මේකත් 7යි. ඒ වගේම මේ එක ඉර ගහලා තියෙන මේ පාද දෙකම 8යි. ඒතර හොඳට නිරීක්ෂණය කරලා බැලුවොත් මේකේ ඔක්කොම පාදයන් අපි දන්නවා දැන්. රයිට්. අපි අහන්න බලමු පළවෙනි ප්‍රශ්නය මොකක්ද කියලා. අපෙන් අහන කේන්ද්‍රික ඛණ්ඩ කොටසේ ආරේ කීයද? මෙන්න මේ කේන්ද්‍රික ඛණ්ඩේ ආරේ කීයද? එතකොට මම දැන් මේ චුට්ටකට ඉස්සෙල්ලා ඉරි දෙකේ පාදේ කීයද කිව්වේ? 7යිනේ. මෙන්න මේ වගේ ප්‍රශ්නයක් අහනවා ළමයි මේ රූපේ දිහා බලාගෙන හදන්න නැතුව නිකම්ම රූපේ දිහා බලලා එක ලකුණේ ප්‍රශ්නයක් අහනවා අපේ. අනිවාර්යෙන් එක ලකුණක් එතනදී නිකම්ම ගන්න පුළුවන්. හරි? ඊළඟට බලමු අපෙන් අහනවා ඊළඟට කේන්ද්‍රික ඛණ්ඩ කොටසේ ඡාප දිග. මෙන්න මේ ඡාප දිග අහනවා. මේ ඡාප දිග. මේ ඡාප දිග අහනවා. ඒ කියන්නේ වෘත්තයක පරිධියෙන් 4න් පංගුවක් 360න් 90ක් නේ. වෘත්තයක පරිධිය හොයන සූත්‍රය මොකක්ද? මොකක්ද? 2πr. right. එහෙමනම් අපි මේ 2πr වලින් 4න් එකක් හොයන්න ඕනේ. අපි දැන් ආදේශ කරලා බැලුවොත් 5 වලට දාන්නේ 7න් 22 සහ r වලට දාන්නේ කීයද? 7. අපි බලමු ආදේශ කරලා 4න් 1 2 7න් 22 7. දැන් මේක කැපෙන්නේ කොහොමද? මේ 7ට මේ 7 කැපෙනවා. මේ 2 මේ 4ත් එක්ක කැපෙනවා. ඊට පස්සේ මේ 2 නැවත මේ 22ත් එක්ක කැපෙනවා. එතකොට උත්තරේ කීයද එන්නේ? ඔක්කොම කැපිලා ගියානේ. උත්තරේ කීයද එන්නේ? සෙන්ටිමීටර 11යි. පැහැදිලිද? සෙන්ටිමීටර 11යි.
මේ විදිහට කැපුවාම සෙන්ටිමීටර 11. දැන් ඔන්න මේ චාපදිග හෙව්වා සෙන්ටිමීටර 11යි ඈ. දැන් අපෙන් අහනවා බිත්ති සැරසිල්ල වටා පිටතින් රිබන් පටියක් කැල්ලී තුනක්. මේක මේ බිත්ති සැරසිල්ල පිටතින් මේ පිටතින් අපිට රිබන් පටියක් අල්ලන. ඒ රිබන් පටියේ අවම දිග මොනවාද අවම දිග එන්න ඕන? මේ කැල්ල 11යි නේ. 11යි 8 ඒවා දෙකක් තියෙනවා පේනවද? 11කුයි 8 ඒවා දෙකකුයි වටේ දිග කිව්වම ආයි තව මොනවාද? 7කුයි මේ 7යි මේ 7යි. එතකොට 7 ඒවා 1යි 2යි 3යි 8 ඒවා 2යි මේක 11යි. 7 ඒවා 3යි 8 ඒවා 2යි 11යි. එතකොට රිබන් පටියේ දිග වෙනවා කීයද සෙන්ටිමීටර 48ක් නේ. සෙන්ටිමීටර 48ක්. ඊළඟට බිත්ති සැරසිල්ලේ ඇති ත්‍රිපිසියම හැඩති කොටසේ වර්ගඵලය. මේ ත්‍රිපිසියමේ වර්ගඵලය කේන්ද්‍රික ඛණ්ඩ කොටසේ වර්ගඵලයට වඩා කොපමණ වැඩිද? එහෙනම් කොච්චරක් වැඩිද කියලා බලන්න. අපිට පුළුවන් කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලයත් හොයන්න වෙනවා. ත්‍රිපිසියමේ වර්ගඵලයත් හොයන්න වෙනවා. ඔයලා මේ දෙකේ වෙනස තමයි ගන්න ඕනේ. මට කියන්න වෘත්තයක වර්ගඵලයේ සූත්‍රය මොකක්ද? වෘත්තයක වර්ගඵලයේ සූත්‍රය 5r වර්ගය නේ. එහෙනම් 5r වර්ගයෙන් 4 එන්නේ. ත්‍රිපිසියමේ වර්ගඵලයේ සූත්‍රය මොකක්ද? සමාන්තර පාද දෙක එකතු කරලා දෙකෙන් බෙදලා මෙන්න මේ ලම්බ උසෙන් ගුණ කරන්න. ලම්බ උස 7යි නේ. මේ සමාන්තර පාද දිග කීයද? 7යි 14යි. මේක 7. එතකොට 14යි 7යි එකතු කරලා දෙකෙන් බෙදලා මෙන්න මේ ලම්බ උසෙන් ගුණ කරනවා. අපි බලමු මේ වර්ගඵල දෙකම ඉස්සෙල්ලා හොයමු අපි මේ බලන්න. 14යි 7යි එකතු කරලා දෙකෙන් බෙදලා ලම්බ උස 7ෙන් ගුණ කළා. එතකොට මෙතන කොහොමද එන්නේ? භාගය ගුණ කිරීම මෙතන 14යි 7යි 21යි නේද? ඔන්නෝම නෙන්නේ. නේ? ඒ කියන්නේ 4ක් 1 7යි 4ක් 2 14යි. 147 දෙකෙන් බෙදුවාම එන උත්තරේ නේ. කීයක් වෙයිද දන්නේ නැහැ නේ. 14ට දෙකේව 7යි 7ට දෙකේව 3යි එකක් ඉතුරුයි 10ට දෙකේව 5යි 73.5යි. ඊළඟට අර කේන්ද්‍රික ඛණ්ඩය වෘත්තේ වර්ගඵලයෙන් 4න් එකක් 5r වර්ගයෙන් 4න් එකක්. එතන මොනවද කැපිලා යන්නේ? 7 කැපිලා යන්නේ. මේ 4 දෙකේව 2යි දෙකේව 11යි. දැන් ආයේ මේ දෙක කැපෙන්නේ. 11 සරක් 7 77 දෙකෙන් බෙදුවාම කීයක් වෙයිද? 11 සරක් 7 77 දෙකෙන් බෙදුවාම 38.5. හරි? 38.5. එහෙනම් වෙනසනේ අපෙන් ආන්නේ. කො වර්ගඵලයට වඩා කොපමණ වැඩිද? ඒ කියන්නේ මේ 73.5න් 38.5 අඩු කරන්න. අඩු කරාම 5න් 5 බිඳුවයි 3න් 8ක් බෑ 13න් 8ක් කීයද? 5යි 6න් 3ක් 3යි. උත්තරය 35යි. මේ විදිහට අපිට පුළුවනි හතරවෙනි කොටසට උත්තර දෙන්න. ඊළඟට ඒකේ පස්වෙනි කොටස. පස්වෙනි කොටසේ මෙහෙමයි කියන්නේ ඉහත හතරෙහි වැඩිපුර ඇති වර්ගඵලයට සමාන වර්ගඵලයක් ලැබෙනසේ. අර ඉහත හතරෙහි වැඩිපුර ඇති වර්ගඵලය කිව්වේ වර්ග සෙන්ටිමීටර 35 නේ අපිට ආවේ. අන්නේ 35 වර්ගඵලයට සමාන වර්ගඵලයක් තියෙන සේද දික් කරන ලද EF මත DE එක පාදයක් වන සේද දික් කරන ලද EF මත x පීඩන සේද. චුට්ටක් එහා පැත්තට යන්න වෙනවා නේ. මෙහෙම DE එක පාදයක් වන සේද මේ දික් කරන ලද EF පාදය මෙතන x. එතකොට මෙන්න මේ ත්‍රිකෝණය DEX. එතකොට මේ EX පාදේ දන්නේ. මෙන්න මේ ඍජු කෝණික එක පාදයක් DE වෙන්න ඕනේ. අනිත් පාදේ තියෙන්නේ
EF පාදේ දික් කළාම එන x අකුර. එතකොට මෙන්න මේ ඍජුකෝණික ත්‍රිකෝණයේ වර්ගඵලය කීයක් වෙන්න ඕනේද? 35ක් වෙන්න ඕන. අර වැඩිපුර කොටසේ වර්ගඵලයට සමාන වෙන්න ඕන. එහෙමනේ කියන්නේ. නිකන් මම බැලුවොත් මෙහෙම DEX DE අර පාදේ දික් කළාම මෙතන x දක්වා. මෙන්න මේකේ වර්ගඵලය කීයක් වෙන්න ඕනේද? 35යි වර්ග සෙන්ටිමීටර වෙන්න ඕනේ. මේක මිනුම් සහිතව අඳින්න කියලායි තියෙන්නේ. අර ඉස්සෙල්ලා රූපෙම අඳින්න ඕනේ. අලුතෙන් කන්නේ නෙමෙයි. තේරුණාද? අර රූපෙන් පොඩක් දික් කරලා මෙන්න මේ පාදේ දිග මෙහෙම ලකුණු කරන්න ඕනේ. ඒතර වර්ගඵලය 37. 35 වෙන්න ඕනේ. මේ පාදේ දිග කීයද? අර රූපේ තිබ්බේ කීයද? මේක 7යිනේ තිබ්බේ. 7යිනේ තිබ්බේ. D පාදේ 7යිනේ. එහෙමනම් බලන්න මේ භාගී ගුණ කිරීම 7 ගුණ කිරීම මෙන්න මේ EX පාදය. භාගී ගුණ කිරීම 7 ගුණ කිරීම EX පාදේ සමාන වෙන්න ඕනේ කීයද? 35ට. 35ට. එතකොට අපිට පුළුවන් EX උත්ත කරන්න නම් 35 දෙකෙන් ගුණ කරලා 7ෙන් බෙදන්න ඕනේ. 35 දෙකෙන් ගුණ කරලා 7ෙන් බෙදන්න ඕනේ. අපිට එනවා 10ක්. එතකොට අපි මෙන්න මේ පාදයේ දිග තමයි අපිට EX පාදයේ දිග 10ක් එනවා. ඒ EX පාදයේ දිග 10ක් එනවා. ඒක අපේ රූපයේ අපි මෙතන 10ක් වශයෙන් සටහන් කරන්න ඕනේ. ඒ කියන්නේ අපි අලුත් එකක් මේක අඳින්න ඕනේ. අර ඔයගොල්ලන්ගේ ප්‍රශ්න පත්‍රයේම තියෙන ඒ රූපයේ අපි මෙතන මෙහෙම ඇඳලා පොඩක් දික් කරලා මේක 10යි කියලා ලකුණු කරන්න ඕනේ. මිනුම් සහිතව දැක්වුවොත් විතරයි අපිට ලකුණු හම්බ වෙන්නේ. මේ 10 හොයාගන්න ඕනේ. පැහැදිලිද? ඉතින් ඔයගොල්ලන්ට 100%ක් විශ්වාසයෙන් කියන්නේ ඔයගොල්ලන්ගේ එක පත්‍රයේ B කොටසේ මේ වගේ රූප සටහන් පොඩි කෑල්ලක් අඳින්න එනවාමයි. හරි? ඒ කියන්නේ මේ ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. මේ වගේ පේපර් හදලාම ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. අපි අපේ තුන්වෙනි ප්‍රශ්නයට. කමල් සතු විදුලි උපකරණ වෙළඳසලක් සඳහා කාර්තුවකට රුපියල් 800ක වරිපණම් බදු මුදලක් ගෙවයි. කාර්තුවක් කියන්නේ 4න් පංගුවන්නේ අවුරුද්දකින්. එහෙනම් අවුරුද්දටම ගෙවන වරිපණම් බදු මුදල අපිට මේක කීයෙන් ගුණ කරාම ලබා ගන්න පුළුවන්ද? කාර්තුවකට 800 නම් අවුරුද්දකට 3200ක් කියලා හොයාගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් හොයාගන්න වෙනවාමයි. අදාළ පළාත් පාලන ආයතනය වාර්ෂික තක්සේරු වටිනාකමින් 16ක වරිපණම් බද්දක් ගෙවයි. සාමාන්‍යයෙන් වරිපණම් බදු වාර්ෂික තක්සේරුවටනේ ගෙවන්නේ. වටිනාකම ප්‍රතිශතයක් ලෙසනේ. 16ක් ගෙවන. ඒතකොට අපි වාර්ෂික තක්සේරු වටිනාකම තමයි අපෙන් අහන්නේ. මෙන්න මේ වාර්ෂික තක්සේරු වටිනාකමෙන් 16ක් සමාන වෙන්නේ රුපියල් කීයටද? එයාගේ උපු වරිපණම් බදු මුදලට. හැබැයි අවුරුද්දට. එහෙනම් අපි අවුරුද්දට හොයපු ගෙව්ව වරිපණම් බදු මුදල හොයාගන්න ඕනේ. අර ඉස්සෙල්ලා වගේ කීයෙන් ගුණ කරලාද? රුපියල් 800 ඒවා 4ක් කීයද? 3200යි කියලා හොයාගන්න ඕනේ. හරිනේ? 3200යි කියලා හොයාගන්න ඕනේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් වරිපණම් බදු අය කරන්නේ වාර්ෂික තක්සේරුවටනේ. එහෙනම් අපි දැන් මෙතන පොඩි සමීකරණයක් ලියමු. වාර්ෂික තක්සේරු මුදල ගුණ කිරීම 100න් 16. වාර්ෂික තක්සේරු මුදල ගුණ කිරීම 100න් 16 සමාන වෙන්නේ කීයටද? මෙන්න මේ 3200. වාර්ෂික තක්සේරු වටිනාකම ගුණ කිරීම 100න් 16 සමානයි 3200. දැන් එහෙමනම් අපිට පුළුවනි මෙන්න මේක වාර්ෂික තක්සේරු වටිනාකම උක්ත කරොත් මේ බෙදීම 100 ගුණ කිරීම කරලා ගෙනියමු. ගුණ කිරීම 16 බෙදීම 16 කියලා එහා පැත්තට අපි අරන් ගියොත් අපිට ලැබෙනවා මේ බලන්න 100න් ගුණ වුණා 16න් බෙදුණා. මේ දෙක එහා පැත්තට පරස්පරය ගෙනියනවා. 16 වත් 32ට කීයද? 2යි නේ. 16 32 කැපුවම 2යි කියන්නේ 200යි. 200 100න් ගුණ කළාම රුපියල් 20000. ඒ කියන්නේ මේකේ වෙනසලේ තක්සේරු වටිනාකම තමයි මේ රුපියල් 20000. හැමතිස්සෙම ළමයි මේ වගේ ගණන් වලදී මෙන්න මේ හොඳට තේරුම් අරගෙන මේ වගේ සමීකරණයක් ලියාගන්න. ලියාගෙන අදාළ ප්‍රශ්නෙට උත්තරය ලබා දෙන්න මේ විදිහට. රටා පුරුදු වෙන්නේ නැතුව දැනුමෙන්ම හදන්න පුරුදු වෙන්න. පැහැදිලිද කිව්වද? right. දැන් කියනවා මෙහෙම. එහි විකිණීමට ගෙන්වන ලද ශීතකරණයක ආනයනික වටිනාකම රුපියල් 36000. ආනයනික වටිනාකම කියන්නේ ඒ රටේ වටිනාකම.
ආනයනයේදී 108ක තීරු බද්දක් අය කරයි. ඒක ගෙන්නනකොට 108ක තීරු බද්දක් ගන්නවා. තීරු බදු ගෙවු පසු සීතකරණයේ වටිනාකම. එහෙනම් මොකද වෙන්නේ? තීරු බදු ගෙවුවට පස්සේ වටිනාකම හොයන්න අපි මොකද කරන්න ඕනේ? ඉස්සෙල්ලා තීරු බදු කොච්චරක් රුපියල් ගෙවුවද කියලා හොයාගන්න. ඒ හොයාගෙන අපි ඒකට 36000ට ඒ බදු මුදල එකතු කරන්න. ඒතර තමයි ලංකාවේදී වටිනාකම එන්නේ තීරු බදුත් එක්කලා. එහෙනම් අපි ඉස්සෙල්ලාම තීරු බදු මුදල හොයන්නේ කොහොමද? තීරු බදු මුදල හොයන්නේ මේ 36000න් 108ක් තමයි තීරු බදු ගන්න. එහෙනම් අපි තීරු බදු මුදල හොයාගමු. රුපියල් 36000න් 108ක්. බිංදු දෙක කැපුවා 360ව 8ක්. 368න් ගුණ කරා. රුපියල් 2880. ඊට පස්සේ මොකද කරන්නේ? මෙන්න නම් තීරු බදත් එක්ක වටිනාකම හොයන්න. මේ 36000ට මේ 2880 වටිනාකම වෙන්නේ 36000යි 2880යි එකතු කරාම 36000යි 38000යි 38880ක් ලැබෙනවා. 38880. ඒ දෙවෙනි කොටසනේ. ඊට පස්සේ කියනවා මෙහෙම. සීතකරණයේ විකිණීමේදී දැන් එයා මෙහෙම එකනේ. දැන් මෙයා ලංකාවට ගෙන්නනකොට 38880යි නේ. එයා මේ ගානටම විකුණයිද? නෑ නේද? එයා පොඩි ලාභයක් තියාගෙන මේකේ මිල ගහනවා බෝඩ් එකේ. හරිද? මිල ගහනවා. සීතකරණයේ විකිණීමේදී ලකුණු කළ මිලෙන් 112ක එකතු කළාගේ මත බදු. ඒ කියන්නේ මෙයා ලාභයක් තියාගෙන ලකුණු කරනවා. ඒ ලකුණු කළ මිලෙන් 112ක එකතු කළාගේ මත කියන්නේ වැට් බද්දාය කරන්නේ ලකුණු කළ මිලෙන්. ඒතර එයාගේ ලාභයට හානියක් වෙන්නේ නැහැ. ඒ ලකුණු කළ මිලෙන් යම් ප්‍රතිශතයක් තමයි පාරිභෝගිකයන් අරගෙන රජයට දෙන්නේ. ඒකින්ද ලකුණු කළ මිලෙන් 112ක් එකතු කළ අගේ මත බදු කියන්නේ වැට් ප්‍රතිශතයක් අය කරයි. අමිත් ඒ මිලදී ගැනීමේදී රුපියල් 50400ක මුදලක් ගෙවයි. සීතකරණයේ විකිණීමට ලකුණු කළ මිල කීය. අපි හිතමු මෙතන දැන් ඔන්න ලකුණු කරලා තියෙනවා මිල. මේ 50400 කියන මුදල ඇතුලේ මොනවද තියෙන්නේ? මේ මුදල ඇතුලේ මොනවද තියෙන්නේ? අර ලකුණු කළපු මිලක් තියෙනවා, අර ගහන වැට් එකක් තියෙනවානේ. මේ දෙකම තියෙනවා. මේ 50400 ඇතුලේ ලකුණු කළ මිල සහ අර ඔයගොල්ලෝ ගෙවන වැට් බද්ද දෙකම තියෙනවා. එහෙමනම් ලකුණු කළ මිල ගුණ කිරීම 100ට කීයද? 50400ට සමාන වෙන්නේ. ඒ කියන්නේ 112 නෙමෙයි 112 කියන්නේ වැට් එකනේ. ලකුණු කළ මිලයි වැට් එකයි දෙකම තමයි මේ තියෙන්නේ. එහෙනම් ලකුණු කළ මිල ගුණ කිරීම 100න් 112. ලකුණු කළ මිල ගුණ කිරීම 100න් 112. ඒ කියන්නේ අර 112කුත් එකතු වෙලා එන උත්තරය තමයි 50400 කියන්නේ. අන්න එහෙම තේරුම් ගන්න. ප්‍රතිශත අමාරු නෑ, සමහර ළමයින්ට අමාරුයි. මම දන්නේ. ඒ හරි තේරුම් නැතුව හදනවා නම් දැන් මේක 112න් ගුණ කළාට හරියන්නේ නෑනේ. මේකට සමාන වෙන්නේ නෑනේ. 112න් ගුණ කරා කියන්නේ වැට් බද්ද විතරයි එන්නේ. ඒක 112න් ගුණ කරාම තමයි සම. දැන් අර ඉස්සෙල්ලා වගේම බෙදීම 100 ගෙනියමු ගුණ කිරීම කරලා 112 පැත්තට ගෙනියමු බෙදීම කරලා දැන් මේක කපලා කොටලා සුළු කරලා ගත්තාම එන උත්තරය කියන දැන් මේක කපන්නේ කොහොමද? දැන් යට බින්දු නෑනේ නේද? ඉතින් අපිට පුළුවනි ඕන නම් මේක පොඩ්ඩක් මෙහෙම කරොත් එහෙම දැන් 100ට නම් 4 ඒවා 25යිනේ. 100ට 4 ඒවා 25යි නම් තව 4 ඒවා 3ක් වැඩි. 28ක් තියෙනවා. 28ක් තියෙනවා. මෙතන 4 ඒවා 25යිනේ. ඔහොමම කපා ගන්න පුළුවන්. ඊළඟට දැන් මේ දෙක කපන්න පුළුවන්. 7ෙන් මේක 7ෙන් කැපෙනවානේ. බලන්න මේක 7ෙන් කැපෙනවද? 4ක් 7 49 එකක් ඉතුරුයි. 14ට 7 ඒවා 2යි. හරි කැපුණානේ. මේක 7ෙන් කැපුණානේ. ඊට පස්සේ ආයි කැපෙන්නේ කීයෙන්ද? 4ෙන් කැපෙනවා. 4 ඒවා 7යි. 4 ඒවා 1යි. 3 32ට 8යි. 1800යි. හරිද? ඊට පස්සේ මේක 7ෙන් කැපෙන්නේ නේ? කැපෙනවද? 7 ඒවා 2ක් 14 නෑනේ කැපෙන්නේ. ඒතකොට මේක 7ෙන් කැපෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට දැන් තියෙන්නේ 1825න් ගුණ කරලා 7ෙන් බෙදාගෙන උත්තරේ දෙන්න. ඉතින් අපිට රුපියල් 45000ක්
අපෙල් 45000ක් පිළිතුරු වශයෙන් ලැබෙනවා. සුළු කරලා ගන්න. හරි. ඊට පස්සේ අපි හතරවෙනි ගානට යමු. එකම වර්ගයේ සහ එකම ප්‍රමාණයේ ඉදුණු අඹ 4ක් සහ අමු අඹ 1ක් ඇති ඒ මල්ලේ අහඹු ලෙස අඹයක් ගන්න. මොනවද තියෙන්නේ? ඉදුණු 4යි අමු අඹ 1යි. ඉදුණු 4යි අමු 1යි. ඔන්න මල්ලේ තියෙන අඹ. ඒ මල්ලෙන් නම් ලෙස අඹයක්. අදාළ සම්භාවිතා ලියා දක්වමින් මෙන්න මේ රුක් සටහන සම්පූර්ණ කරන්න. ඔක්කොම අඹ කීයක් තියනවද? 5යි. මේ 5න් 4ක් ඉදුණු 1ක් අමු. එහෙනම් සම්භාවිතා මොනවාද? ඉදුණු කොච්චරද? ඉදුණු 5න් 4යි අමු 5න් කීයද? 1යි. 5න් 4යි 5න් සම්භාවිතා. දැන් ඊළඟට අපෙන් අහනවා එම වර්ගයෙන්ම සහ එම ප්‍රමාණයෙන්ම ඉදුණු අඹ 6ක් පමණක් දී මල්ලේ ඇත. හරි? දැන් B කියලා මල්ලක් තියෙනවා. මේ B මල්ලේ තියෙන්නේ ඉදුණු 6ක් විතරයි. මේ B මල්ලේ තියෙන්නේ ඉදුණු 6ක් විතරයි. හරි? B මල්ලේ අහඹු ලෙස ඉවතට ගන්නා අඹය ඒ කියන්නේ දැන් මේකෙන් අර මේකෙන් අහඹු ලෙස ඉවතට ගන්න අඹය දැන් මේ B මල්ලට දානවා. මෙන්න මේ මල්ලට දානවා. දැන් මේ අහඹු ලෙස ඒ මල්ලෙන් ගන්න අඹය අපි දන්නේ නැහැ ඉදුණු දාමුද කියලා. ඒ මොකක් ගත්තත් අපි අර මල්ලට දානවා. එමතොර ඒ නාම ලෙස අඹයක් ඒ කියන්නේ B මල්ලට දාලා ඒයින් අහඹු ලෙස අඹයක් ඉවතට ගන්න. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් මේකෙන් ගන්න අඹය මේකට දාලා ඊට පස්සේ මේකෙන් එකක් ගන්නවා. එතකොට ඒකට තමයි මේ දීර්ඝ කරන්න කියන්නේ. ප්‍රශ්නයක් අහනවා අපි ප්‍රශ්නය පස්සේ කියමු. දැන් මේ සිද්ධිය කොහොමද අදාළ රුක් සටහන අඳින්නේ? දැන් හිතන්න මෙහෙම. දැන් අපි මේ මල්ලෙන් ගත්තේ ඉදුණු එකක් කියන්නකෝ. මෙතන ඉදුණු එකක් කියලා හිතලා තමයි මේ අත්අඳින්නේ. මෙතන අමු එකක් ගත්තා කියලා හිතලා තමයි මෙතන අඳින්නේ. හරි? දැන් අපි මේ මල්ලෙන් ඉදුණු එකක් ගත්තා නම් දැන් මේ අඹය මේකට දානවානේ. දැන් මේකේ ඔක්කොම තියෙන ඉදුණුව විතරයිනේ. ඒ මේකේ අමු නැහැ. ඒක ගත්තේ ඉදුණු එකක් නේ අපි මේකට දැම්මේ. තේරුණාද? එතකොට ඒකේ ඉදුණු විතරයි තියෙන්නේ ඔක්කොම අමු නැහැ. හැබැයි මේකෙන් මම අමු එකක් අරන් අර මල්ලට දැම්මනම් දැන් අර මල්ලේ මොනවද තියෙන්නේ? ඉදුණු 6කුයි අමු 1කුයි තියෙනවානේ. දැන් තේරුණාද? එතකොට මේකේ සම්භාවිතාව දක්වනකොට මෙතන ඉදුණු විතරයි තියෙන්නේ. මේකෙන් ඉදුණු එකක් අරකට දැම්මම මෙතන ඉදුණු විතරයි අමු නැහැ. අමු දැම්මත් කමන්නේ එතන බිඳුවයි එන්නේ. හරිද? ඊළඟට මෙතනින් අමු එකක් අරන් මේකට දැම්මොත් අමු එකක් අරන් දැම්මොත් දැන් ඉදුණු 6කුයි අමු 1කුයි දෙන්නේ නෑනේ. ඉදුණු 6කුයි අමු 1. එතකොට සම්භාවිතාව පිරෙන්නේ කොහොමද? ඉදුණු එකක් දැම්මම මේකේ ඉදුණු 7ක්ම තියෙනවානේ. ඒ කියන්නේ ඉදුණු අඹ 7න් 7. මෙතන 7න් 7. අමු එකක් දැම්මම මේකේ තියෙන්නේ ඉදුණු 6යි අමු 1යි. ඒතර ඉදුණු 6යි අමු 1යි කියන්නේ ඔක්කොම 7යි. 7න් 6ක් ඉදුණු 7න් එකක් අමු. ඔය විදිහට අපිට පුළුවන් තේරුම් අරගෙන සම්භාවිතා සම්පූර්ණ කරන්න. මෙතනට 7න් 6ක් ඉදුණු දැන් අමු එකක් දාලානේ තියෙන්නේ. තව අමු එකක් තියෙනවා. 7න් එකක් අමු. ප්‍රශ්නේ මොකද්ද? අවස්ථා දෙකේම ඉදුණු අඹ ගෙඩිය බෙකින් ලැබීමේ සම්භාවිතාව. එහෙනම් මේ අවස්ථාව ඉදුණු අඹ දෙකෙන්ම ලැබෙන සම්භාවිතාව වෙන්නේ මෙන්න මේ ඉදුණුවත් ගුණ කරන්න ඕනේ. ඒ කියන්නේ 5න් 4යි 7න් 7යි ගුණ කරන්න. අත් දිගේ 5න් 4යි 7න් 7යි ගුණ කරලා 4 7 කැපිලා යනවා නේද? 5න් 4ම තමයි උත්තරේට එන්නේ නේ. 5න් 4මයි උත්තරේට එන්නේ. ඊළඟට ඒකේ තුන්වෙනි කොටස. එක් අවස්ථාවක අමු අඹ ගෙඩියක්ද අනෙක් අවස්ථාවේ ඉදුණු අඹ ගෙඩියක්ද ලැබීමේ සම්භාවිතාව. එක් අවස්ථාවක අමු අඹ ගෙඩියකුයි අනිත් අවස්ථාවේ ඉදුණු අඹ ගෙඩියකුයි ලැබීමේ සම්භාවිතාව. මෙතන නම් එන්නේ නැහනේ ඉදුණු අඹ එන්නේ නැහනේ. මෙතන අමු ඉදුණු තියෙනවා මේදී. එක අවස්ථාවක ඉදුණු එක අවස්ථාවක අමු. ඒ කියන්නේ සම්භාවිතාවය වෙන්නේ 5න් 1 ගුණ කිරීම 7න් 6 නේ. 5න් 1 ගුණ කිරීම 7න් 6.
පස්සරක් 7 35යි, එක්වරක් 6 6යි, 35න් 6යි. සම්භාවිතාවදී ළමයි දැන් අපි හිතමු මෙතන 35න් 5යි කියලා. ඌ ආයි සුළු කරන්න යන්න එපා හොඳේ. වැරදුනොත් ලකුණු නෑ. කොහොම තිබ්බනම් ලකුණු හම්බෙන්නේ. සම්භාවිතා සුළු කරන්න යන්න ඕනේ නෑ කියලා මම කියනවා. සුළු කරත් කමන්නේ හරියට හැබැයි. දැන් මෙහෙම කියනවා. ඉහත එකම වර්ගයේ එකම ප්‍රමාණයේ ඉදුණු අඹ 3කුයි අමු අඹ 2කුයි. ඉදුණු 3යි අමු 2යි. ඉදුණු අඹ 3කුයි අමු අඹ 2කුයි තියෙන මල් C කියලා මල්ලක් තියෙනවා. මේ මල්ලට එකවර අඹ ගෙඩි දෙකක් ඉවතර ගන්නවා. ඒ කියන්නේ මේ මල්ලට අත දාලා එකවර මෙහෙම අත් දෙකෙන් ගෙඩි දෙකක් ඉවතර ගන්න. ගන්නේ නම් ඒකේ නියදී අවකාශයේ කොටු දෙලක දක්වන්නලු. ඊට පස්සේ අපි මේ ප්‍රශ්නේ බලමු. හරිද? කොහොමද මේ කොටු දෙලේ දක්වන්නේ? එකවර මල්ලට අත දාලා දැන් අපි ගන්නවානේ අත් දෙකට දෙකක් ගන්නවානේ. නිකන් මේ හිතන්නකො. දැන් ඔහොම අත් දෙක දාලා අත් දෙකට දෙකක් ගත්තත් එකයි. ඉස්සෙල්ලා එක අතක් දාලා එකක් අරගෙන අනිත් අත දාලා තව එකක් ගත්තත් එකයි. ওই දෙකම එකයිනේ සිද්ධිය. මට කියන්න අර කාටිසි කොටු දැලේ අඳිනකොට අර මැද ලක්ෂ පේලිය තියනවද නැද්ද? පළමු ගැනීම දෙවෙනි ගැනීමට බලපෑවද? හිතන්නකෝ වම් අතේ ගෙඩියකුයි දකුණු අතේ. වම් අතේ ගෙඩිය ගත්තා වොන්න. දැන් අල්ලන් ඉන්නේ මම මල්ලේ ඇතුලේ. ඉතින් දකුණු අතින් ගෙඩිය අල්ලනකොට අර දැන් එක ගෙඩියක් අඩුයිනේ. අර වම් අතින් අල්ලන් ඉන්නේ. ඒක ආයේ දකුණු අතින් ගන්න බෑනේ. එහෙනම් දැන් තේරුණාද මේ සිද්ධිය? එහෙමනම් අපේ අත්ෙන්නේ ඒ කියන්නේ මේ කොටු දැලෙන්නේ මෙන්න මේ මැද ඉදුණු එක දැන් ඉදුණු 3යි අමු 2යිනේ. ඉදුණු 1 ඉදුණු 2 ඉදුණු 3 අමු 1 අමු 2. ඒ කියන්නේ මේ පළමු ගෙඩිය. අනිත් එක ඉදුණු 1 ඉදුණු 2 ඉදුණු 3 අමු 1 අමු 2. ඒ තමයි දෙවෙනි ගෙඩිය. එතකොට දැන් පළවෙනි අවස්ථාවේදී වම් අතින් ඉදුණු 1 ඇල්ලුවා නම් ඊට පස්සේ අර කියන්නේ දෙවෙනි ගෙඩිය ඒ ඉදුණු 1 කියන ගෙඩිය ගන්න බෑනේ. අනිත් අතින් ඒ එකක් අල්ලන ඒ වගේ ඉදුණු 2 ඉදුණු 2 කියන ඛණ්ඩාංකයක් නැහැ. ඉදුණු 3 ඉදුණු 3 කියන ඛණ්ඩාංකයක් නැහැ. අමු 1 කියන ඛණ්ඩාංකයක් නැහැ. අමු 2 කියන ඛණ්ඩාංකයක් නැහැ. මේ මැද පේලියම නැහැ. හරිද? කීයක් නැද්ද? 1 2 3 4 5. ඉතින් 5 5 25න් මේ පහක් නැහැ. ඒ කියන්නේ 20යි තියෙන දැන් මෙතන ඛණ්ඩාංක. ඛණ්ඩාංක 20යි ලකුණු වල තියෙන්නේ. 5 5 25න් පහක් තමයි මැකෙන්නේ. එතකොට අහන්නේ ප්‍රශ්නය එම අඹ ගෙඩි දෙකම ඉදුණු වේවා වීමේ සිද්ධිය කොටු දෙලෙහි වටකොට දක්වා සම්භාවිතාවයේ සොයන්න. එහෙනම් ඉදුණු මේ පැත්තෙන් ඉදුණු එනකොට මේ පැත්තෙනුත් ඉදුණු එන්න ඕනේ. එතකොට මෙන්න මේ ටික මෙතන ඛණ්ඩාංක 6ක් තියෙනවා. ලක්ෂණ 6ක්. එහෙනම් 20න් 6යි. 20න් 6යි සම්භාවිතාවය 20න් 6යි. මම අර කිව්වේ මේක 20න් 6යි. මේක සුළු කරන්න ඕනේ නැහැ. ලකුණු සම්පූර්ණයෙන්ම හම්බ වෙනවා 20න් 6ට. හැබැයි සුළු කරනවා නම් හරියටම සුළු කරලා ලියන්න ඕනේ නැත්නම් නිකන් ඉන්න ඕනේ. හරි? එහෙනම් අපේ අවසාන ප්‍රශ්නය. මේ ප්‍රශ්නය මම මීට කලින් මේ පාඩමට ඒ කියන්නේ මේ ගානට අදාළ පාඩමේදී මම ඔයගොල්ලන්ට ප්‍රසන්ටේෂන් එක කරාට අද නැවත බලමු. මේ ඒ තරම් වැදගත් බර ඉසිලීමේ තරගය සඳහා පුහුණු සංචිතයේ ක්‍රීඩකයන් තෝරා ගැනීමේදී ඔවුන් ඉසිලූ බර ප්‍රමාණය පිළිබඳ තොරතුරු දැක්වේ. පහත දැක්වේ. මෙහි 120 140 යනු මේ පන්ති ප්‍රාන්තරයෙන් කියවෙන්නේ මෙතන සමාන ලකුණ මේ පැත්තේ තියෙනවා මේ පැත්තේ නැහැ. ඒ කියන්නේ 120 අයිති 140 අයිති නැහැ කියන අදහස. ඒ කියන්නේ 120 හෝ 120ට වැඩි 140ට අඩු කියන අදහස. මොකද මේ ඊළඟ එක පටන් ගන්න 140 න්නේ. එතකොට දැන් මෙතනදී 120 අයිති 140 අයිති නැහැ. මෙතන 140 අයිති 160 අයිති නැහැ. ওই විදිහට. ඊට පස්සේ කියනවා මේ වගුවේ හිස්තැන් පුරවන්නලු මෙතන සමුච්චිත සංඛ්‍යාතය කියලා තීරුවක් දීලා තියෙනවා. සමුච්චිත සංඛ්‍යාතය. සමුච්චිත සංඛ්‍යාතය කියන්නේ මොකද්ද? කලින් මම පාඩමක කියලා දුන්නා. අපි නැවත මතක් කරගමු. සංඛ්‍යාතය මෙතන සමුච්චිත සංඛ්‍යාතය. සංකේතවත් කරනවා නම් සංඛ්‍යාතයට F අකුර දෙන්නේ. සමුච්චිත සංඛ්‍යාතයට CF දෙන්නේ. CF. හරිද? මේ තුන මෙතනින් දා ගන්නවා ඉස්සෙල්ලා. ඊට පස්සේ
මේ 3ට මේ 12 එකතු කරනවා. 3ට මේ 12 එකතු කරලා 15 දාගන්න. හරි. මේ 15 තේරුම තමයි මේ දෙකේ එකතුව. 3යි 12 එකතු කරා නේද? ඊළඟට 15ට මේ 11 එකතු කරලා මෙතනින් දාගන්න. 15යි 11යි කීයද? 26යි. මේ 26ේ තේරුම මේ තුනේම එකතුව. ඊළඟට 26යි 9යි එකතු කරාම 35යි. මේ 35ේ තේරුම මේ හතරම එකතුව. ඊළඟට 35ට කීයක් එකතු කරාමද 40 එන්නේ? 5ක් එකතු කරාම 40යි. මේ 40 තේරුම මේ සංඛ්‍යාත තීරුවේ එකතුව. අන්න ඒකට තමයි සමුචිත සංඛ්‍යාතය කියලා කියන්නේ. පැහැදිලිද? දැන් ඊළඟට අපිට කියනවා වගු ඇසුරෙන් දී ඇති කණ්ඩාංග තලය මත සමුචිත සංඛ්‍යාත වක්‍රය අඳින්න. දැන් අපිට තියෙන්නේ සමුචිත සංඛ්‍යාත වක්‍රයක් අඳින්න. හරි? සමුචිත සංඛ්‍යාත වක්‍රය. සමුචිත සංඛ්‍යාත වක්‍රයේ x අක්ෂය y අක්ෂය මොනවද? අපි x අක්ෂයට ගන්නෙ මෙන්න මේ බර. බර ලකුණු කරනවා. මේ වල 20න් ඉස්සර තියෙන්නේ. 120 100 පටන් ගන්නෙත් 120න් ඈ. අර 20 40 60 80 100 මුකුත් නැහැ. 120න් පටන් ගන්න. එහෙනම් පොඩ්ඩක් හකුලවන්න වෙනවා නේ. ඒතර 120 140 160 කියලා x අක්ෂය නම් කරනවා. y අක්ෂයට ගන්න සමුචිත සංඛ්‍යාතය. මේකේ 40ක් ලකුණු කරන්න පුළුවන්. තියෙනවා. හරි. දැන් කණ්ඩාංග ගන්නෙ කොහොමද? එදා මම කියලා දුන්න මතකද? අන්න දැන් ඒක බැලුවා නම් වීඩියෝ එක දැන් සුරුස් ගන්නකොට මතක් වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ මතක තියාගන්න. හැබැයි මේක මේ 11 ළමයින්ට දැන් මම කරන්නේ මේක ඔව් සමුචිත සංඛ්‍යාත වක්‍රේ පාඩමේ පළවෙනි කණ්ඩාංගයේ ගන්නේ 140 මේ පන්ති ප්‍රාන්තරයේ ඉහළ සීමාවට තමයි මේ 3 ගන්න. 140ට 3. හරි? 140ට 3 තමයි පළවෙනි කණ්ඩාංගය. ඊළඟ කණ්ඩාංගය මොකක්ද? 160ට 15. පැහැදිලිද? 160ට 15. 180ට 26. 200ට 35. 220ට 40. හරි? එතකොට මේ කණ්ඩාංග ටික අරගන්න. මේක පටන් ගන්න 120න් බව මතක තියාගන්න. පළවෙනි කණ්ඩාංගය 140ට 3 ගත්තට මේක පටන් ගන්න දැන 120. දැන් අපි මේ කණ්ඩාංග ටික මෙන්න මේකේ ලකුණු කරන්න. බලන්න මෙතන ළමයි චූටි කොටු 10ක් තියෙනවා. මේ චූටි කොටු 10ක් 20ක් නිරූපණය වෙනවා. ඒ කියන්නේ චූටි කොටු 10ක් 120 140 කියන්නේ 20යිනේ. චූටි කොටු 10කින් 20ක් කියන්නේ එක චූටි කොටුවකින් දෙකක් බව මතක තියාගන්න. හැබැයි මේ පැත්තේ නම් අරන් තියෙන්නේ චූටි කොටු 10ක් 10යි කියලා. හරිද? ඒ කියන්නේ එක චූටි කොටුවක් එකයි. දැන් අපි මේ කණ්ඩාංග ටික ලකුණු කරනවා. 140ට 3. මේ තියෙන 140ට චූටි කොටු 3ක් උඩින්. ඊළඟට 160ට 15. 160ට 15. 180ට 26. 26. 200ට 35. 200ට 35. ඉතින් 220ට 40. ඔහොම යා කරලා මේක පටන් ගන්න තැන 120 මෙතනින් පටන් ගන්නවා. මම කිව්වා අර පන්ති ප්‍රාන්තරේ පටන් ගත්ත 120 140 නේ. ඔය ඉතින් මෙන්න මේ හැඩේ සම්මුතිය සංඛ්‍යාත වක්‍රයක් ඇඳවල ළමයි අනිවාර්යෙන් මෙන්න මේ හැඩේ එන්න ඕන. හරි? ඊළඟට අපෙන් අහන්නේ මොකද්ද? මේ ව්‍යාප්තියේ මධ්‍යස්ථය. මේ වක්‍රයේ මාර්ගයෙන් මධ්‍යස්ථය හොයන්න ඕන. එතකොට ඔක්කොම සමුචිත සංඛ්‍යාතය 40යිනේ. 40 නම් මධ්‍යස්ථයේ පිහිටීම හොයන පාවිච්චි කරන භාගය මොකද්ද? දෙවෙනි චතුර්ථකයේනේ මධ්‍යස්ථය කියන්නේ. අපි පාවිච්චි කරන භාගය දෙකෙන් එක මතක. පළවෙනි චතුර්ථකයට 4න් එක, දෙවෙනි චතුර්ථකයේ මධ්‍යස්ථයට 2න් එක, තුන්වෙනි චතුර්ථකයේ Q3 හොයනකොට පාවිච්චි කරපු භාගය 3 කාල 4න් 3. 4න් එක භාගය 3 කාල. කාල භාගය 3 කාල. හරි? එහෙනම් මම 40න් 2න් පංගුවක්. නේද? 40න් 2න් පංගුවක් කියන්නේ 20යිනේ. හරි මැදනේ. හරි මැද. මම කරන්නේ හරියට මෙහෙම රේඛාවක් ඇඳලා මේ කැපෙන තැන ඉඳලා ලම්බකයක් ගහනවා පහළට. හරියට බලන්න මෙතන කීයද කියලා. බලන්න චූටි කොටු ගණන් කරොත් 1 2 3 4යි 4යි වගේ මට පේන්නේ. 1 2 3 4යි 5යි නේ මේ රත් මෙතන 5යි. එතකොට දෙකේම 5ක්නේ. එක චූටි කොටුවක් 2යිනේ.
ඒතර 10යි. ඒතර 160ට 10ක් තමයි එකතු වෙන්න ඕනේ. 170යි. මධ්‍යස්ථය. ඊළඟට අහනවා අමුතු ප්‍රශ්නයක්. මේක මගෙන් හොයන්න ඕනේ. ඉහළම බර ඉසුළු 125. වැඩිම බර උස්සපු 125 දෙනෙක්. පුහුණු සංචිතයට බඳවා ගන්න. වැඩොනේ බඳවා ගන්න. වැඩිම බර උස්සලපු කට්ටිය. එතකොට එසේ තෝරා ගන්නා ලද ක්‍රීඩකයෙක් ඉසුළු අවම බර අඩුම බර කීයද කියලා අහනවා. මට කියන්න කොයි හරියේද ඉන්නේ වැඩිම බර උසලපු කට්ටිය. එන්න මේ හරියනේ ඉන්නේ වැඩිම බර ඉසුළු කට්ටිය. ඊට අදාළව කණ්ඩාංග තියෙන්නේ මේ හරියනේ. ඒ කියන්නේ මෙන්න මේ හරිය තමයි ওই සෙට් එකේ ඉන්නේ. මේ සෙට් එකට අදාළ බරනේ මේ හරිය තියෙන්නේ. එහෙනම් කී දෙනෙක්ද තෝරන් තියෙන්නේ? ඉහළම බර ඉසුළු 125. ඒ කියන්නේ ඔක්කොම කී දෙනාද? 40නේ. මේ 40න් 125 දෙනෙක් තමයි පුහුණු සංචිතයට යවන්නේ. ඒ කියන්නේ 4න් පංගුවක් 10යිනේ එන්නේ. වැඩිම 10 දෙනා තමයි පුහුණු සංචිතයට යන්නේ. ඒ කියන්නේ කොයි 10 දෙනාද? මේ හරියෙන් 10 දෙනාද? මේ හරියෙන්ද? මේ හරියෙන්ද? මේ හරියෙන්. මේ හරියෙන්නේ මේ හරියේ ඉන්න 10 දෙනානේ වැඩිම බර උස්සලා තියෙන්නේ. එහෙනම් මම කරන්න ඕනේ මේ 10 දෙනාව සිලෙක්ට් කරන්න මේ මෙතනින්. ළමෙම ගහලා ඒ කැපෙන තැන ඉඳලා පහළට මේ විදිහට ලම්බකයක් ගහන්න. ඊට ගැහුවාම මෙන්න මෙතන ඡේදනය වෙන තැන තමයි අඩුම බර වෙන්නේ. ඉතින් එහාට තියෙනවා වැඩි බර. ඊට වඩා වැඩි බර. චූටි කොටු 4ක් තියෙන බව වගේ මට පේන්නේ. එක චූටි කොටුවක් දෙක නම් චූටි කොටු 4ක් එතකොට 8යි 188යි කියලා උත්තරේ ලැබෙයිනේ. 188යි. ඔය විදිහට. එහෙමනම් ළමයි අපි දෙවෙනි ප්‍රශ්න පත්‍රය සමග නැවත දවසක අපි මුණ ගැහෙන බලාපොරොත්තු වෙන්නේ. අපි කෙපෙන්නම නේද? මේ දෙවෙනි ප්‍රශ්න පත්‍රය ඔයගොල්ලෝ සමග හමු ඒ කොටස හමු වීමේ බලාපොරොත්තු වෙන්නේ. මම අද ඔයගොල්ලන්ගෙන් සමු ගන්නවා මාගේ YouTube channel එක සිසිර ඇකඩමි රතු පාට subscribe button එක ඔබලා bell icon එකට ඕල් දීලා මගේ ඊළඟ වීඩියෝස් ඔයගොල්ලන්ට බලන්නේ කියලා මම ආරාධනා කරමින් මම අද ඔයගොල්ලන්ගෙන් සමු ගන්නවා. සියලු දෙනාටම වාසනාවන්ත අවුරුද්දක් වේවායි ප්‍රාර්ථනා කරමින් අයුබෝවන්.